හෙලෝ. ඔන්න අද වීඩියෝ එක මගෙන් ගොඩක් දෙනෙක් WhatsApp එකට TikTok එකට මැසේජ් දාලා අහපු ප්‍රශ්නයක් ගැන. ඉතින් දැන් මේ වෙනකොට මේ ලුමි කැප්සූල් එක පාවිච්චි කරන කට්ටිය ගොඩක් ඉන්නවනේ. එයාලා හැමෝම මං කියපු විදිහට බීපු අය. ඉතින් ඇත්තටම හොඳ රිසල්ට්ස් අරගෙන තියෙනවා. ඉතින් ඒ රිසල්ට්ස් ගැන ටික ටික කියනවා එයාලා. ඉතින් ඇත්තටම මාර සතුටක් දැනෙන්නේ. හැබැයි කියපු විදිහට බීපු අය, කියපු විදිහට බීපු කට්ටිය ගොඩක් හොඳ රිසල්ට්ස් අරන් තියෙනවා. ඉතින් එයාලා අහන ප්‍රශ්නයක් තමයි දැන් මේ ලුමි එකත් එක්කලා අකි කොලජන් එකක් බොන්න පුළුවන්ද? ඉතින් ඔය ප්‍රශ්නය අහනවා ගොඩාක් කට්ටිය. මෙහෙම බිව්වට ප්‍රශ්නයක් නැද්ද? අතුරු ආබාධ එනවද? හරිද? ඉතින් ඔන්න ඔහොම ප්‍රශ්න අහනවනේ. ඉතින් ඒකට මං කියන්න ආවේ මේ වීඩියෝ එක කරන්න ආවේ ලුමි එකත් එක්ක කොලජන් එක බිව්වට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඇත්තටම ඔයාලා බලාපොරොත්තු වෙන රිසල්ට්ස් එක ඉක්මනට ගන්න පුළුවන් ඇත්තම කියනවා නම් මේ ලුමි එකත් එක්ක කොලජන් එකක් යූස් කරනකොට. ඉතින් ඔයාලට පුළුවන් දැන් කෙට්ටු කට්ටිය ඉන්නවනේ, ඔයාලට පුළුවන් ලේඩි වයිට් එකත් එක්ක මේ ලුමි එක පාවිච්චි කරන්න. පර්ල් වයිට් එකත් එක්ක ලුමි එක පාවිච්චි කරන්න පුළුවන් මහත කට්ටියට. ඉතින් ඔය විදියට එහෙම නැත්නම් කෙට්ටු වෙන්නත් මහත් වෙන්නත් ඕන නැති කට්ටියට පුළුවන් බූස්ට් එකත් එක්ක මේ ලුමි එක පාවිච්චි කරන්න. ඇත්තම කියනවා නම් එහෙම පාවිච්චි කරනකොට මේ ලුමි එකේ රිසල්ට්ස් ඔයාලා බලාපොරොත්තු වුණාට වඩා ඉක්මනටම ලැබෙනවා. මොකද සප්ලිමන්ට් දෙකක් අපි ගන්නවනේ. කොලජන් එකෙන් ඒ බෙනිෆිට්ස් ලැබෙන ගමන්ම ඔයාලා මේ ලුමි එකක් පාවිච්චි කරනකොට මේකේ තියෙන වාසි ටිකත් ඒ විදිහටම ලැබෙනවා. ඉතින් මම පහුගිය කරපු ඒ වීඩියෝස් වල ලුමි එක ගැන ගොඩාක් ඩීටේල්ස් කතා කරා ඔයාලත් එක්කලා විස්තර කතා කරා. ලුමි කියන්නේ මොකද්ද? මේකේ මොනවාද වෙන්නේ? මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද? මේක ඔරිජිනල්ද කියලා කොහොමද අපි අඳුරගන්නේ? ඉතින් මං චුට්ටක් පොඩි විස්තරයක් කරා නම් මොකද අලුතෙන් මාව කෙනෙක් බලනවා නම් ඒ කෙනා දන්නේ නැහැනේ ඒවා. ඉතින් මාත් එක්ක අලුතෙන් එකතු වෙලා කෙනෙක් ඉන්නවා නම් ඒ අයට දැනගන්න මං චුට්ටක් පොඩි විස්තරයක් කරන්නම්. ඉතින් ඇත්තටම ලුමි කියන්නේ ග්ලූටතයෝන් කැප්සූල් එකක්. මේ ලුමි බොක්ස් එකේ ටැබ්ලට් 60ක් තියෙනවා. ඔයාලට මාසයක් පාවිච්චි කරන්න පුළුවන් මේක ගත්තොත් එහෙම. ඉතින් අපි මේ ටැබ්ලට් වර්ග දෙකක් තියෙනවා මේකේ, සුදු පාටයි රෝස පාටයි. උදේට අපි එකක් ගන්නවා, ආයෙ රෑට එකක් ගන්නවා. ඉතින් ඒ විදිහට තමයි. ඊළඟට මේ කියන්න ඕනේ මේක ඔරිජිනල්ද කියලා ගොඩක් කට්ටිය අහනවා. මෙන්න මේ බ්ලැක් ස්ටිකර් එක තමයි ඔරිජිනල් ලුමි බොක්ස් එකේ එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔරිජිනල්ද කියලා අපි හොයාගන්නේ. මෙන්න මේ බ්ලැක් ස්ටිකර් එක තියෙනවා නම් කොහෙන් ගත්තත් මොන විදිහට ගත්තත් ලුමි බොක්ස් එකේ මෙන්න මේ ඔරිජිනල් ස්ටිකර් එක තියෙන්න ඕනි. ඊට අමතරව මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන මම කතා කරා ඒකේ. ෆර්න් බ්ලොක් එක්ස්ට්‍රැක්ට් තියෙනවා, සන් බ්ලොක් එකක් ඇඩ් කරලා තියෙනවා, විටමින් C තියෙනවා, විටමින් E තියෙනවා, ලයිපොයික් ඇසිඩ් එක තියෙනවා. මෙන්න වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩක් මේකේ තියෙනවා ඉන්ක්ලූඩ් වෙලා. ඉතින් ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ඔයාලගේ ස්කින් එකට හොඳ පෝෂණයක් වගේම ස්කින් එකට ලස්සන කලර් එකක් අරන් දෙනවා. ඉතින් කියන්න ඕනේ මේකේ ග්ලූටතයෝන් තියෙන නිසා ඔයගොල්ලෝ බය වෙන්න ඕනේ නෑ. මේ ග්ලූටතයෝන් අපි මං ඒ වීඩියෝ එකේ හැමදේම කතා කරලා තියෙනවා. අපි ගන්න ඕන ප්‍රමාණයට වඩා අඩුවෙන් තමයි අපි දවසකට පාවිච්චි කරන්නේ. ඉතින් ඒ නිසා ලුමි කැප්සූල් එක අරගෙන බොන්න කවුරුවත් බය වෙන්න ඕනේ නැහැ. මොකද මේකේ අතුරු ආබාධ එන්නේ නැත්තේ අපි ඒ අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩුවෙන් අපි පාවිච්චි කරන්නේ. ඉතින් අනිත් එක කියන්න ඕන මේක දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න නැහැ. මාස දෙකක් වගේ කාලයක් තමයි මේක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි ඇඟට පොඩි රෙස්ට් එකක් දීලා තමයි ආයෙ මේක කන්ටිනියු කරන්නේ. ඉතින් ඔයාලටත් කියන්න ඕනේ. ඉතින් ඔයාලට අපි ගාවින් ලුමි ගන්න පුළුවන්, කොලජන් ගන්න පුළුවන්. ඕන කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න 076 750 53 83 කියන නම්බර එකට, 076 750 53 83 කියන නම්බර එකට ඔයාලට ඕන විදියට අවශ්‍ය දේ අවශ්‍ය විදියට ගන්න පුළුවන්. හරි. ඒ වගේම ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් ප්‍රශ්න තියෙනවා නම් මාත් එක්ක WhatsApp එක හරහා සම්බන්ධ වෙලා ඔයාලට ඒ සම්බන්ධව කතා කරගන්න පුළුවන්. ඉතින් ඕනම දෙයකට මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.